ඒවා කරන්නේ පිස්සු දැන්. අනිකම්ප කෙල්ල ඉන්න දැන ඔපානා දෙයක්. අඩෝ අඩෝ අඩෝ. ඕකේ උත්තරේ වෙනස් වෙන්න වහා නෑ හරි යකෝ. අඩේ අපේ උඹලා නංගිව ටිපර් කරන්න එපා බං. ඔයි ඔයි. උඹලා කෙල්ලෝ ගැන දන්නේ නෑ හරියට. දැන් රෑට බං අපි කෝලක් ගන්නවානේ. ගත්තට පස්සේ එළි වෙනකන් දැන් ඕවා ගැන තමයි ගැටලුවක්. අපි බං කතා කරන්නේ. ඈ ඔයි. ඈ බා. ගොඩ එම්බසි තියෙනවා ඉතින් දන්නේ නැද්ද? උඹලා කොහේ කිව්වද බං මීටර් රෑ හරියට? මාතර බං. මට මාතර මං මේ හයිවේ එකේ කාලය වැඩ කළා බං. ආයේ. මොකද්ද? එහෙට එන පාස්. මොකද්ද? මාතර ඉන්න පාස්පෝට් හදන්න ඕනද බා? පිස්සු? අඩේ නංගි කුඩු ගාලා ඉන්නේ. යකෝ. විකාර කියවන්නේ. රජය රජයෙන් ආවලු මොකද්ද ආවේ? රජය කිව්වා බං, රජය කිව්වා කියලා කිව්වා නේ. අයිති. ඕකට අයිති. අඩෝ මේ මං ගාව කස්ටම් කාඩ් එකක් තියෙනවා මේ පුරුදු වෙන්නත් එක ටිකක් දෙල්ලක් කරමුද? එහෙම දැන් ඒ බබ සෙල්ලම් කර මටත් එහෙම නම් තේරෙන්නේ නෑ හැබැයි. නිකන් බෙද්දිලා නෝමල් එකේ ගාව මට මං හදන්න දන්නේ නෑ මට දන්න කියන්න. එහෙනම් මගේ ගාව මේ කාඩ් තියෙන මං හදන්නම් ඕනද? මගේ ගාව එක කාඩ් එකයි තියෙන්නේ හැබැයි. ඔයා ගාව තියෙනවද? ඔව් බං බොරු කියන්නේ නෑ මගේ ගාව කමක් නෑ මං හදන්නම්. රංග මුන් දෙන්න දන්නවද කොහෙද ඔය රංග? Discord off. මං චතුරංග නේ නම ඔය ගෲප් එක හදනවද? ඈ? මේ මම මේ කස්ටම් එක එහෙම ඉඳන් මෙව්ව කරන්න බැයිද? ඔච්චර දෙයක් නෑ. නෑ නෑ උඹ ගම. අප්පට උඩු ගෲප් එක කැඩුවනේ. රංග ඊයේ මොකද්ද කරේ? ආ? 202ක් ඉන්නවා ෆලෝ කරලා නැත් 202ම ෆලෝ මාරක් දාමු බයි. රංග අඩ වෙලා කිරේ මචං මේ අපි තදර ගහනවද කොහමද සඳුයි? එක මැච් එකක් දැන් නෝමල් ගහ. මල්ලි සුද්දෝ මම එස් මැසේජ් එකක් දැම්මා. ආ එලකිරි සමීරයි මං බලන්නම් මැනික. මං අද චූට්ටක් අර දවල් PUBG ගැහුවනේ ඒකත් එක පොඩ්ඩක් බිසි වුණා. ගේම් එකෙන් මම මියුට් කළා, ගේම් එකෙන් මියුට් කළා මං. සඳුයි ගේම් එකෙන් මියුට්. හරි මාත් ගේම් එකෙන් මියුට් ඩිස්කෝඩ් කතා කරපන් එහෙනම්. ඩිස්කෝඩ් ද? ඔව් ඔව්. ඒ හැක් කියයිද දන්නේ නෑ නේ රංග. එපා එපා සඳුයි. ඔයා මේ ඔව් කෝල් ගහන්න එපා. ඔව් ඔව් කෝල් ගහන්න එපා. පළවෙනි මැච් එක දෙමු. තඩි බොට්ටු වගේ ගහමු ඈ. හැංගිලා ඉමු, හැංගිලා ඉමු. කොහේ හරි හැංගිලා ඉන්න. කොහේ හරි හැංගිලා ඉන්න. මචං ඉතින් ප්‍රෝලා අපි ප්‍රෝලා. බලු ආතල් නෑ යකෝ ගන්නේ මචං. අඩේ ඔය එහෙම කියන්න එපා බයි. අපි බලු ආතල් ගන්න නෑ මචං ඉතින්. රංග ගහනවද? නෑ නෑ මම මේ බොටා වගේ මේ හැංගිලා ඇඟට ඇඟ කනවා. බෝල් එක. සඳු අයියේ. ගහන්න එපා යකෝ. බෝල් ගැහුවේ නෑ, බෝල් ගැහුවේ නෑ. බෝල් ගැහුවේ නෑ. මිරිකගෙන හිටියා, මිරිකගෙන නෑ, මිරිකගෙන හිටියා බෝල් ගැහුවේ නෑ. උන් අඩේ මටත් හිතෙන්නේ මට හිතෙන්නේ උන් දන්නවා බා රංග. ඔව් එහෙම එහෙම. නෑ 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 කුණු හරපෙන් බැන්නේ යකෝ. කවුද? බෝල් ගැහුවේ නෑ. උන් අඩේ මටත් හිතෙන්නේ මට හිතෙන්නේ උන් දන්නවා බා රංග. ඔව් එහෙම එහෙම. නෑ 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 කුණු හරපෙන් බැන්නේ යකෝ. කවුද? ඔන්න බලන්න සඳු අයියා, ඔන්න ඔන්න ප්‍රෝ ලයින් එක. ආ ආ කොහොමද ඒක? ටගක් ගන්නද? ආ ආ ලයින් නේද ඒක? උප්පු නේද? කටත් ඇරනවා. ආ.